ටුඩු. මගේ තුදු. මගේ තුදු දන්සලට ආවද? දන්සලට ආවද ඔයා? Hello. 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 Hello guys. Hello guys. Welcome back to my YouTube channel. Hello guys. Hello guys. චූටමානික ඇවිල්ලා ඩොඩ. මෙහෙට එන්න බබා. Hi, welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මම ගේන්නේ අපේ පන්සලේ තිබ්බ භක්ති ගීත වැඩසටහනේ චූටි ක්ලිප්ස් ටිකකුයි ඒ වගේම අපි කොහොමද දන්සල දුන්නේ බලමු කොහොමද දුන්නේ කියලා. මේ තියෙන්නේ රසම රස කෑම ටික. ඇත්තටම එදා හිතුනේ ලංකාවේ ඉන්නවා වගේ. මොකද දන්සලක් ළඟින් එනකොට අර කෑම සුවඳ එන්නේ ඒ වගේ හුළඟට එනවා කෑම සුවඳ. අම්මෝ යමි. කෑම නම් මාරම රසයි. දිහා බලන ඔක්කොටම ඉස්සරහ. ඒකට ටිෂු එක. අනේ. පොඩි බබාලා ඉන්නවා නම් එන්න ඈ පොඩි ඉන්න ඕනේ නෑ. චුටි බබාලා. ලාගෙන එන්න. Pineapple. Hi Jesus. This pineapple. Pineapple. Soya milk. Pineapple. දැන් බබා බබා ඉස්සරහට යන්න ඉස්සරහට යන්න. මෙතන ඉන්න මෙතන ඉන්න. ඕ. Salad. Thank you. Bye bye. Thank you. All right. I don't know why I made Bobby. Ice cream බලනවා. අයියා ඉවර වුණාන් පස්සේ අයිස්ක්‍රීම් බලනවා. කෑම ටික නෝමල් ෆෝන් එකකින් මේකෙන් ගත්තේ නෑ නේ කෑම ටික. නෑ නෑ. ගහනවා මං අයියෙන් කෑම හොඳ. Guys, let's eat some. Where's the We found it. කෑම රසයි. අන්නාසිත් තියෙනවනේ. අම්මලා තාත්තලා ඒක අහන ගමන් කෑම කන්න කියලා ඉල්ලීමක් කරනවා. Testing one, testing. ආ එහෙමයි. යන්න ආන්ටි ගාවට නැත්නම් අයිස්ක්‍රීම් හම්බෙන්නේ නෑ. Come on guys, can you keep moving please? බත් කාපු නැති අයට දෙන්නෙත් නැහැලු. අර ආන්ටි ගාවට යන්නකෝ. තව එක්කෙනෙක් දෙන්නද? දැන් තව එක්කෙනෙක් දෙන්නද? චූටි කුක්කු නැගිට්ටද? කියන්නේ කෑම කන පොඩ්ඩක්. මෙතන හිර වෙනවා. කෑම ගැන විස්තරයක් කියන්න. මස් නැතුව මෙතනින් එහාට යන්නේ නෑ. ඔව් එතනින් එහාට ඔයාට කොහොමත් යන්න. ළඟින් පාරක් ගාව යයි. එහෙම සාක්කුවේ දාන් ආව මස් කෑල්ල. කො මස් කෑල්ල? මේ සාක්කුවේ දාන්. නේ ඔය යන්න. මාවත් ඇදගෙන යන්න. ඇයි මාව ඇදන් යන්නේ? නැත්තන් ඉන්නේ නෑ. නෑ නෑ ශානිකා මං දැක්ක දාන තියෙනවා මේක. හැබැයි පුතේ අර රෑට එද්දි එදා වගේ තමයි යා කෝච්චියේ. ඒක ඊට පස්සේ නින්ද යන්නේ කෝච්චි. ඒ පුටු තියෙන ඒක තමයි එහෙම. හැබැයි මෙහෙමයි ඒක ෆ්ලැට් වෙන්න පුළුවන් සීට්. හා. එනකොට බැල්කනි එකේ රියර් ගත්තොත් ඒක මෙහෙම තියෙන ඉන්ක්ලයින් වෙලා. එතකොට ඔයගොල්ලන්ට හොඳට පේනවා. ඉතින් ඔප්ෂන් දෙකක්. හොඳටම පේන්නේ කොතනද? එතන දුන්නොත් හරි. හරි අමාරුයි. හැබැයි මෙහෙම බැල්කනි මට මාව අල්ලගත්තොත් දෙන්නම අල්ලගෙන හොයාගෙන එනවා. මට අනුව දැන් තියෙන ඒ වගේ හොඳම එක බැල්කනි ෆ්‍රන්ට්. අන්න හැබැයි බැල්කනි ෆ්‍රන්ට් 40යි. ඒ හැබැයි ඒ වුණාට එතන විව් එක ඒක හොඳම හොඳ. හොඳටම හොඳයි. පවුම් පහයි. හරි එන 40 දෙන්නකෝ. තුනක් ගන්නවා. ඔයා යනවා. ඔයා හිතලා ඉවරයි මං යනවා කියලා. දැන් ගෙවල ඉවර වුණාම යන්නේ. මේ ඔයා ඔය නම ලියන්න ඔය එක එක නම මේ මම ලියනවට වඩා ලේසි. මේ ඔයා 50 තිබ්බට කමක් නෑ ඔයා 40කට එන්න. ටුඩු මගේ තුදු මගේ තුදු දන්සලට ආවද? දන්සලට ආවද ඔයා? Hello. ඒක හින්දා තමයි Hello. වලට ඉන්ක්ලූඩ් කරලා නැත්තේ. Hello. Hello guys. Hello guys. Welcome back to my YouTube channel. එකක් අපිට ඕන. Hello guys. Hello guys. චූටමානික ඇවිල්ලා දන්සලට. හොඳම තැන වාඩි වෙන්න ඕන නම් ඔයා වේලාසනින් පොලිමේ ඇවිල්ලා ඉන්න. එතකොට අපිට ඔන් ටයිම් චූටි මගේ. අනේ චූටි අනේ චූටි මානික. අනේ අනේ. පොඩි එකා කෝ අපේ. මේ මෙතන ඉන්නකෝ පින පොඩි එකා බලන්න. වීඩියෝ එක කියන්නේ TikTok එක. ඒක එක දාන්න කියන්නේ. මම බෙදුවා මෙච්චර වෙලා ස්වාමීන් වහන්සේ. අන්නාසි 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 අන්නාසි. හරණි අක්කා කෝල් කරා ඔයාට කතා කරලා නැත්නම් කරදර වෙනවා කියලා කිව්වා. එහෙනම් අක්කලත් එක්ක ඒ තුන් දෙනාම යනවා කිව්වා. ලොකු දෙයක්. මේ යනවද? පුතේ මෙහෙට එන්න. ලැවෙන්ඩර් මෙහෙට එන්න බබා. තුනක් කාලා ඉන්නේ ඒකයි ඔය නෝ කියන්නේ. අක්කේ සෝයා මීට් ඕනද? එක දාන්න. තව කොන්නේ දාන්න. දාන්න. නතර මේක හොඳයි නෑ දැන් නෑ. ඒක එන්නේ ඊළඟ මේ ෆොටෝ එකක්ද වීඩියෝ එකක්ද මොකද්ද ඕන ඔයාට? ඒ පොඩ්ඩක් අයින් වෙන්න ඕන. අක්කේ අක්කේ Nirosha මං බෙදුවා. මං බෙදුවා එකක්වත් ගත්තද ෆොටෝ එකක්වත් ගත්තද? මං පොලිමේ අපි කොච්චර යනවද දැන්? තව චුට්ටක් කියන්න. කාටද? අනේ සීතලයි. කාර් එකට වෙලා ඉන්නද අපි දැන්? හා කියන්න. දැන් ලැවෙන්ඩර් ඔයත් කෑ. අයියේ බත් දැන් රෙඩිද අයියා? තාත්තා මට තව එකක්. කියලා වැඩක් නෑ. අරු බෙදා ගන්න මට යන්න බෑ. ඇයි ලැජ්ජයිද? තව එකක් බෙදලා දෙන්න ඕන. ඉතින් අර ප්ලේට් එකක් අතනින් ගන්නකෝ අර ගත්ත ගත්ත මම සලාඩ් සලාඩ්. අන්න එකක් බොන්න අනේ. කොහොමද? ඔය ඔය ඒක දැන් කෝ මිනිහා කෝ? අයියෝ වැඩක් නෑ. වැඩක් නෑ මිනිහා නෑ. ගත්ත හඳුන ඉවරයි ඔක්කොම කවුරු. තව ඉන්නවද කට්ටිය? නෑ නේ ඉවරයි. එන එනවා අක්කේ. තව ඉන්නවද? Thank you. තුන තුන හතරවෙනි එක දෙන්න. නේද දැන් බං දාලා හොදලා තියෙන්නේ නේද? ආ මේ ආ වෙනම දැන් බිස්නස් වෙනම ලයින් එකක් ගන්න දැන්. පපුඩ නුයි. පට්ට ලයින්. එකක් යන්නේ. දෙකක් කෑවා මෙයා එකක් කෑවා. ඒක නම් එච්චර ප්‍රැක්ටිකල් නෑ ඔය. ඇවිල්ලා ඇවිල්ලා ඉන්න මේ දෙන්නේ. එකක් තිබ්බා ඒක දැන් ඉවර වුණා. ඊළඟ පාර අපි අනේ ජෝක් ජෝක් මේ කතා මේ කොප්ප එක. අක්කේ මොකක්ද ඕනේ මෙතන අඩු පාඩු. සෝයා මීට්. ඔයගොල්ලන්ට තියෙනවා ටිකක් දාන්න. එතනින් ගන්න පරිප්පු පරිප්පු පරිප්පු. Pinky Pinky. ඒක ඉතින් හරියට බැලන්ස් කරලා නේ. පෙරලා. මේ මේක වතුර හොද මුංගු පට්ටේ අපි දෙන්න. මේ මේක වතුර දාලා එකකට පස්සේ වතුර දාන්න ඕන. මේ මේ මෙයාට දෙන්න එපා. මෙයාට දෙන්න එපා. අකේ මොකද ඔය මේ කොණ්ඩ. අන්නාසි අන්නාසි අන්නාසි. මොනවද අයියෝ වඩ ඕනේ? අක්කේ පොඩ්ඩක් අයින් වෙන්න අන්නාසි යන්න අක්කේ. එහෙනම් ගිහින් එන්නම්. Bye. Take care. Thanks for watching.